හරි එහෙනම් දැන් අපි පාඩම පටන් ගනිමු. මං හිතන්නේ ඇහෙනවා ඇති මාව හැමෝටම. චුට්ටක් කියන්න බලන්න ඇහෙනවද කියලා. ඇහෙනවා ටීචර්. හරි. හා. හරි. එහෙනම් බලමු අපි ඊයේ ඔයගොල්ලන්ට නිර්දේශ කවි පෙළේ තුන්වෙනි කවිය දක්වා කතා කරා. අපිට අද තියෙන හතරවෙනි කවිය. හතරවෙනි කවියේ ඉඳලා අපි බලමු. බලන්න හතරවෙනි කවිය. හතරවෙනි කවියේ මෙන්න මෙහෙම තියෙනවා බලන්න කවිය. නිබඳ පැසී ඵල ළඹ දෙන මිහි රඹය සුවඳ විහිද සිටි විලිකුන් කැන් රඹය නොමද තනින් තන වලුබර වන රඹය එමෙද වෙහෙර දිලි දුරලන සසර බය. බලන්න මේකේ වචනවල තේරුම් කියනවා මං සටහන් කරගන්න. නිබඳ පැසී නිබඳ කියලා කියන්නේ නිරන්තරයෙන් හැම විටම පැසී කියලා කියන්නේ මෝරලා ඵල ගෙඩි ළඹ දෙන කියලා කියන්නේ එල්ලෙන මිහි රඹය මිහි කියන්නේ එතන මිහිරි රඹ මිහි රඹය මෙතන අඹ තමයි මේ කියන්නේ මිහිරි අඹ ඇත මිහි රඹය සුවඳ විහිද සුවඳ විහිදුවමින් නැත්නම් සුවඳ පතුරුවමින් සිටි කියලා කියන්නේ තිබෙන විලිකුන් කැන් රඹය විලිකුන් කියලා කියන්නේ ඉදුණු කැන් කියලා කියන්නේ කැන් රඹය කෙසෙල් කැන් ඇත රඹ කියන්නේ කෙසෙල් එතන කැන් කියලා කියන්නේ කෙසෙල් කැන් සමූහාර්ථවාචී පදයක් කෙසෙල් කැන් ඇත නොමද තනින් තන නොමද ඒ කියන්නේ අඩුවක් නැතිව තවත් විදිහකින් කියනවා නම් බොහෝ තනින් තන තියෙනවා වලු බර වන රඹය ඒ කියන්නේ බර වූ ඇවරි සහිත මේ වලු කියලා කියන්නේ කෙසෙල් ඇවරි මෙතන මේ කෙසෙල් ඇවරි සහිත වන රඹ කියලා කියන්නේ වල් කෙසෙල් එහෙම නැත්නම් අපි අර දන්න ඇටි කෙසෙල් ඇටි කෙහෙල් කියලා අපි කියන්නේ අන්න ඒව තමයි මේ වල් කෙසෙල් තියෙනවා එමෙද වෙහෙර දිලි දුරලන එමෙද ඒ අතරෙහි ඒ අතර වෙහෙර විහාරයයි දිලි දුරලන සසර බය දිලි කියලා කියන්නේ බබලන්නේ කියන අර්ථය දුර ලන්නේ ඒ කියන්නේ දුරු කරන්නේ සසර බය සංසාර බය කියලා කියන්නේ සසර බය කියලා කියන්නේ මෙතෙන්දී අර මිනිසාගේ ඉපදීම ඒ වගේම මැරීම කියන මෙන්න මේ ක්‍රියාවලිය පිළිබඳව මිනිසා තුළ පවතින බය තමයි මේ සසර බය කියලා මෙතෙන්දී සඳහන් කරන්නේ. එතකොට බලන්න කවිය කියන විදියට පැසුණු මිහිරි අඹ වර්ග පොකුරු පිටින් එල්ලෙමින් තියෙනවා. ඒ වගේම මේ කෙසෙල් කැන් මේ සුවඳ විහිදුවමින් තියෙන ඉදුණු කෙසෙල් කැන් තියෙනවා. ඒ වගේම තනින් තන වලු බර වුණු වල් කෙසෙල් තියෙනවා. මේ අතර මේ මිනිසුන්ගේ සසර බය දුරලන විහාරය බබලමින් පවතිනවා කියලා තමයි කවිය කියන්නේ. ඒතර බලන්න අපි මීට පෙර කවිවලත් අපි දැක්කා මේ ඉදුණු කෙසෙල් පිළිබඳව ඒ වගේම මිහිරි අඹ පිළිබඳව කවිය කතා කරා. බලන්න මේ කවියා ඒ දේම කියනවා. ඒතර මේ කතා කරන්නේ කවියා අපි ඉස්සර වෙලා දැක්කේ අර කෑරගල ගම අසල පිහිටි වනාන්තරේ තමයි මේවා තිබුණේ. ඉදුණු අඹ මේ කෙසෙල් තිබුණේ ඒ වනාන්තරේ. දැන් මේ කතා කරන්නේ කවියා මේ කෑරගල තියෙන මේ වෙහෙර අවට පරිසරය තමයි මේ කතා කරන්නේ. එතකොට අපි දකිනවා එහෙනම් මේ කෑරගල වැසියට කෑරගල ගම් වැසියට අර වනාන්තරෙනුත් මේ කියන පළතුරු වර්ග ලැබෙනවා. ඒ වගේම ගම්පියස තුලත් මේ කියන පළතුරු ලැබෙනවා. මට කියන්න චුට්ටක් කවුද දිල්ෂාන් හේරත් කියලා පෙන්නන්නේ? මට යාගේ නම කියන්න.
දිල්ෂාන් හේරත් කියලා කියන්නේ කවුද? ඔයාගේ නම කියන්න මට. මාව ඇහෙනවද? දිල්ෂාන් හේරත් මයික් පෙන්නන්නේ නැද්ද? මට මැසේජ් එකක් දාන්න. ඔයාගේ නමද එවන්න මට. දිල්ෂාන් හේරත් කියන නමින් ඉන්න කෙනා. හරි බලන්න එතකොට අපි මේකෙදි දකිනවා මේ කෑරගල ගැම්වැසියා එක පැත්තකින් ලෞකික ජීවිතය ගත්තම මේ ලෞකික ජීවිතේ ඉතාමත් සරු සැපවත් ජීවිතයක් ගත කරනවා. ඒ වගේම මෙතෙන්දි මේ කවිය තුලින් අපිට තවත් දෙයක් කියනවා. ඒ වගේම අර ලෝකෝත්තර සැපත සඳහා අවශ්‍ය මග අන්නේ මග විවර කර ගැනීම සඳහා හැකියාව මේ වැසියන්ට තියෙනවා. එතෙන්දී අපි දකින්නේ කෑරගල ගම්වැසියා මේ ලෞකික ජීවිතයේ වගේම අර ලෝකෝත්තර ජීවිතයත් සැපවත් කරගන්න අවශ්‍ය වඩාත් සාක්ෂාත් කරගන්න අවශ්‍ය කරුණු කාරණා ඔහුට ඒ සඳහා තියෙන හැකියාව අපි මෙතෙන්දී දකිනවා. එතකොට බලන්න මේ කියන ආකාරයට මේ කෑරගල වටපිටාව පිළිබඳ විවරණයක් තමයි අපි මේ දකින්නේ. ඒ වගේම තමයි අර ගමත් පන්සලත් අතර තියෙන සම්බන්ධතාවය මෙතන ඉස්මතු කරලා පෙන්නනවා. අර ලෝකෝත්තර සැපත සඳහා අවශ්‍ය මඟ අර සසර බය දුරලීමේ හැකියාව මේ වෙහෙර තුලින් දකිනවා කියන එක තුල අපි දකින්නේ මේ ගැමියා පන්සලත් එක්ක තියෙන සම්බන්ධතාවය. මොකද ගමේ පන්සලේ හාමුදුරුවෝ තමයි මේ ගම්වැසියාට ඒ සඳහා අවශ්‍ය මඟ පෙන්වීම කරන්නේ. ඒ සඳහා අවශ්‍ය උපදෙස් අනුශාසනා දෙන්නේ ගමේ පන්සලේ හාමුදුරුවෝ. එතකොට අර ලෝකෝත්තර සැපත සඳහා අවශ්‍ය ඒ කරුණුකාරණා ඉෂ්ට සිද්ධ කරගන්න මේ ගම්වැසියාට හැකියාව ලැබෙන්නේ මේ පන්සල හරහා. ඒ නිසා තමයි මේ කවියා කියන්නේ එමෙද වෙහෙර දිලි දුරලන සසර බය. අර සසර බය දුරලන අර විහාරය මේ ගම මැද දැක ගන්න පුළුවන් කියලා එක කියන්නේ කවියා. ඒ නිසා මොකද ඒ සඳහා අවශ්‍ය වටපිටාව ඒ සඳහා අවශ්‍ය පරිසරය හදලා දෙන්නේ ගමේ පන්සල ගමේ හාමුදුරුවෝ නිබඳවම Tamanගේ දායකයින්ට මේ සඳහා අවශ්‍ය මඟ පෙන්වීම සිද්ධ කරනවා. එතකොට අන්නේ සම්බන්ධතාවය අපි මෙතනදී දකිනවා මේ ගමත් පන්සලත් අතර තියෙන සම්බන්ධතාවය. එතකොට මේක අපි ඉපරණි ගම ගත්තට පස්සේ ඉපරණි ගම තුල මේ සම්බන්ධතාවයේ ඊටමත් කදින් අපි දැක්කා. අදට වඩා එදා ගැමි සමාජයේ ගත්තට පස්සේ ගැමියාගේ අතර මේ නිරන්තර සම්බන්ධයක් තිබුණා පන්සලත් එක්ක. නිතර පන්සලට ගියා. පන්සලේ සිදුවන දානමාන ආදියට ඒ වගේම පින්කම් වලට පුද පූජා වලට නිතර සම්බන්ධ වුණා. ඒ තුලින් ගමේ පන්සලේ හාමුදුරුවෝ අර Tamanගේ දායකයාට ලෝකෝත්තර සුවය කරා ලෝකෝත්තර සැපත ළඟා කර ගැනීම සඳහා අවශ්‍ය කරුණු කාරණා කියලා දුන්නා මඟ පෙන්නුවා. එතකොට අන්නේ සම්බන්ධතාවයේ තමයි මෙතන මේ තියෙන්නේ. ඒ නිසා තමයි මේ කියන්නේ අර සසර බය දුරලන මේ ගමේ පන්සල මේ ගමේ දකින්න ලැබෙනවා කියන එක කවියා අපිට කියන්නේ. ඒ නිසා බලන්න අපි ඊළඟට අපි බලනවා මේ කවිය ගත්තට පස්සේ කවිය තුල කවියා අපට පෙන්눔 කරන කවි අලංකාර පිළිබඳව පෙර කවි පරිද්දෙන් අපි දකින්නේ මේ කවියත් අර මාත්‍රා 17ක් බැගින් වූ සමුද්‍රഘോഷ විරිත යොදාගෙන නිර්මාණය කිරීම තමයි අපි දකින්නේ. ඒ වගේම මේ මුල අග කවි පාදවල මුල හා අග එලිසමය ආරක්ෂා කිරීම තුල අපි දකිනවා මේ කවියේ ආකෘතියට අලංකාරයක් එකතු කරලා තියෙනවා. ඒ වගේම අනුප්‍රාසවත් පද එකතු කිරීම තුල මේ කියන්නේ එක වගේ පද එක වගේ අකුරු එක තැන යෙදීම තුල ඒ ඇති කරන ශබ්ද රසය කවියා මේ කවියේ තියෙන අර්ථය වඩාත් ඉස්මතු කරන්න යොදා ගන්නවා. ඒ වගේම තමයි අපි දකින්නේ මේ කවිය උපමා රූපක වලින් තොර ස්වභාවෝක්ති වර්ණනයක් විදිහට තමයි අපි දකින්නේ. මේ විහාරය අවට කෑරගල විහාරය අවට පවතින ඒ පරිසරයේ තතු
සැබෑ ලෙසින්ම වැනීමට ලක් කිරීමක්, වර්ණනයට ලක් කිරීමක් තමයි අපි මෙතෙන්දි දකින්නේ. එහෙනම් අපි මෙතෙන්දි දකිනවා එක්තරා ආකාරයක පරිසර වර්ණනාවක් කවියා මේ තුලින් සිද්ධ කරන්න උත්සාහ කරලා තියෙනවා. ඒ වගේම මේ කවියේ එන පද ගත්තට පස්සේ පදවල විවරණ ගත්තට පස්සේ අපි දකිනවා මේ කවියා මේ මාත්‍රා ගන්න ගලපා ගැනීම සඳහා කරන පද කෙටි කර ගැනීමක් අපි දකිනවා. මිහි රඹය නිබන්ධ පැසී පළ ලඹ දෙන මිහි රඹය කියලා තියෙනවා. මිහිරි අඹ තමයි මිහි රඹ වෙලා තියෙන්නේ. මොකද්ද? සංදිය. පූර්වස්වර ලෝප සංදිය. පූර්වස්වර ලෝප සංදියට අනුව පූර්ව පදයේ අග තියෙන ස්වරය ලොප් කිරීමෙන් අර ඉතිරි වන හල් අකුර පසුපදයේ තියෙන ස්වරය සමග එකතු කර ගැනීමෙන් කතුවරයා මේ පද කෙටි කර ගැනීම සිද්ධ කරලා තියෙනවා. ඒ වගේම තමයි අපි දකින සමූහාර්ථවාචී පදය කැන්. කැන් කියලා කියන්නේ සමූහාර්ථවාචී පදයක් විදිහට තමයි අපි ව්‍යාකරණයේ සලකන්නේ. ඒතර මේ තමයි එහෙනම් මේ කවියා කරන කෑරගල විහාර වටපිටාව පිළිබඳව කරන වර්ණනයක් තමයි අපි මේ තුල දකින්නේ. හොඳයි එහෙනම් අපි ලියාගමු මේ කවිය පිළිබඳ තොරතුරු ලියාගෙන මට හරි කියලා කියන්න. සෙනෙත් කියලා නෙමෙයි. සෙනෙත් ඉන්නවා. ඒක සහභාගී වෙන්න. ඒක තමයි. දෙකක්. මට ලියාගෙන හරි කියලා කියන්න බලන්න. හරි ටීචර්. හරි. එහෙනම් අපි ඉතුරු ටිකත් ලියාගමු. මං හිතන්නේ හරි ඇති. අපි ඊළඟ කොටස බලමු. ඒ කොටසත් ලියා ගන්න. හරි ටීචර්. හරි. අපි එහෙනම් බලමු ඊළඟ කවිය. පස්වෙනි කවිය. මිහඹ මුව මඩල මෙන් දිලෙන හැම විට දුලබ ඉසුරු පිරි සැදි ඒ වෙහෙර සිට පිරි කියලා තියෙනනේ පුතේ පිලි කියලා වැදලා තියෙන්නේ. පිරි සැදි ඒ වෙහෙර සිට කිරඹ පොකුරු මී
කිරඹ පොකුරු මී රස ලැබ බොන ලෙසට නරඹ මිතුර තගේ නෙත සිත සතුටු කොට. කිරඹ පොකුරු මී රස ලැබ බොන ලෙසට නරඹ මිතුර තගේ නෙත සිත සතුටු කොට. බලන්න පද ලියා ගන්න. මිහඹ කියලා කියන්නේ මිහි අඹ තමයි මිහඹ වෙලා තියෙන්නේ. මහී කාන්තාවගේ මුව මඩල මෙන් ඒ කියන්නේ සුන්දර මුහුණ වගේ දිලෙන බබලෙන හැම විට ඒ කියන්නේ නිරන්තරයෙන්ම දුර්ලභ ඉසුරු දුර්ලභ ඉසුරු පිරි ඒ කියන්නේ සම්පත් වලින් පිරුණු සැදි කියලා කියන්නේ අලංකාර වූ ඒ වෙහෙර සිට ඒ විහාරයේ නැවතී සිට වෙහෙර සිට කියන්නේ නැවතී සිට කිරඹ පොකුරු මී රස කිරඹ කියන්නේ කිරි දියර කිරි අඹ තමයි කිරඹ වෙලා තියෙන්නේ කිරි දියර තමයි කිරඹ කියලා කියන්නේ අඹ කිරඹ පොකුරු මී කියලා කියන්නේ නෙළුම් මල් පැණි පොකුරු කියන්නේ නෙළුම් මල් වලට පොකුරු මල් වල මේ නෙළුම් මල් වල පැණි තමයි කිරඹ මී කියලා කියන්නේ මේ නෙළුම් මල් වල පැණි රසය ලැබ බොන ලෙසට සොයාගෙන බොනවා වගේ කිරි දියර ඒ වගේම නෙළුම් මල් වල පැණි රසය සොයාගෙන බොනවා වගේ නරඹ මිතුර නරඹන්න මිතුර යහළුව තගේ නෙත සිත සතුටු කොට ඔබේ ඇස ඒ වගේම සිත සතුටු කරගෙන නරඹන්න කියලා තමයි කියන්නේ. ඒතර මේ වෙහෙර කතුවරයා කියන විදියට මහී කාන්තාවගේ මුහුණ වගේ නිරන්තරයෙන්ම බබලනවා. ඒ වගේම මේ විහාරය දුර්ලභ සම්පත් වලින් දුර්වල කියලා තියෙන පුතේ මේක දුර්ලභ සම්පත් වලින් සමන්විතයි යුක්තයි. ඒ නිසා මේ කිරිදියරත් නෙළුම් පැණිත් උරා බොන්නා වගේ මේ නිතසිත සතුටු කරගෙන ඒ විහාරය නරඹන්න කියලා කතුවරයා දූතයාට පවසනවා මේ කවිය තුල. බලන්න මේ කවිය යොදා ගන්න උපමාව තුල අපි දකිනවා මේ වෙහෙර සමාන කරලා තියෙනවා මේ මහී කාන්තාවගේ මුහුණට මහී කාන්තාවගේ පොළොව නැමැති කාන්තාවගේ මුහුණ වගේ නිරන්තරයෙන්ම මේ විහාරය බබලන බව තමයි කතුවරයා කියන්නේ. ඒ වගේම තමයි මේ වෙහෙර දුර්ලභ ඉසුරු වලින් පිරීලා තියෙනවා කියලා කියනවා. ඒතර විහාරයක් ගත්තම විහාරයක් සතු දුර්ලභ සම්පත් මොනවද? බොහොමයක් තියෙනවා. සර්වඥ ධාතුන් බුදුන් වහන්සේගේ ධාතුන් ඒ වගේම මහරහතන් වහන්සේලාගේ ධාතුන් සහිත කරඬු ඒ වගේම පිළිම සෑගෙවල් බෝධීන් වහන්සේ ඒ වගේම තමයි ධර්මදර විනයදර භික්ෂූන් වහන්සේලා මේවා පන්සලක් විහාරයක් සතු දුර්ලභ සම්පත් බවට පත් වෙනවා. එතකොට මේ කෑරගල වෙහෙර මෙන්න මේ දුර්ලභ සම්පත් වලින් පිරීලා පවතින බව තමයි කවියා කියන්නේ. ඒ වගේ මේ දූතයාට කියනවා කවියා මෙන්න මේ වගේ දුර්ලභ සම්පතුත් ඒ වගේම මේ විහාරයේ කෙරෙන පුද පූජා දම් දෙසුන් ඒ වගේම තමයි විහාරයේ අවට සුන්දර පරිසරය පිරිසිදු වටපිටාව බලාගෙන Tamanගේ නිතසිත සතුටු කරගන්න කියලා තමයි දූතයාට කියන්නේ. එතකොට අපි දකිනවා කවියා මේ විහාරය පිළිබඳ අපිට වර්ණනයක් කරනවා. විහාරයේ සතු සම්පත් පිළිබඳව අපිට කියනවා. එතකොට ඒ වගේම මේ විහාරය තුල සිදුවන පුද පූජා දම් දෙසුන් ආදිය මේවා දැක බලා ගන්න කියලා කතුවරයා දූතයාට කියනවා. එතකොට අපි දකින්නේ මේ
විහාරයේ පිළිබඳව කවියා විසින් කරනු ලබන වර්ණනයක් තමයි අපි දකින්නේ. ඒ වගේම තමයි මේකෙදි කියනවා මේ නෙළුම් පැණි ඒ වගේම කිරිදියර කියලා කියන ඒවා මේ හංසයා ඊටමත් ආසාවක් ඊටා ලොල් බවක් දක්වන දේවල් තමයි මේවා. නෙළුම් පැණි කිරිදියර මේවට බොහොම ආසයි හංසයා. එතකොට මේවා බොන්න තියෙන ඒ කැමැත්ත හා සමාන කැමැත්තක් ආශාවක් මේ විහාරයේ තුල දකින දේවල් තුලින් විහාරයේ කෙරේ ඇති වෙනවා කියන එක තමයි කවියා මෙතෙන්දි කියන්නේ. එතකොට මේ වෙහෙර නැරඹීමෙන් ඒ වගේම තෘප්තියක් ලැබෙනවා කියන එක කවියා හිතනවා. ඒතර ඒ නිසා තමයි කියන්නේ මේ කිරඹ පොකුරු මී රස ලැබ බොන ලෙසට අන්න ඒවා මේ කිරිදියරත් නෙළුම් පැණිත් හොයාගෙන බොනවා වගේ ඒ තරම් ආසාවකින් තමයි හංසයා මේ දේ කරන්නේ. අන්න ඒ වගේ මේ විහාරයත් නරඹන්න කියන එක කතුවරයා කියනවා. ඒත් අපි දකිනවා එහෙනම් මේ විහාරයේ මේ කෑරගල වෙහෙර දුර්ලභ සම්පත් වලින් පිරුණු තැනක් බව කතුවරයා අපට කියනවා. බලන්න ඊළඟට මේකේ කවි අලංකාර ගැන කතා කරද්දී අපි දකිනවා උපමා අලංකාරයෙන් යුක්ත කවියක් තමයි අපි දකින්නේ. කවියා උපමා දෙකක් මේ කවිය තුල යොදාගෙන තියෙනවා. මිහඹ මුව මඩලමින් දිලෙන හැම විට මේ විහාරය මහී කාන්තාවගේ මුව මඩල වගේ කියලා එක අවස්ථාවක කියනවා. ඒ වගේම තමයි මේ වෙහෙර නරඹන්න කියලා දූතයාට කියන්නේ මොන වගේද? හරියට අර හංසයා කිරිදියරත් නෙළුම් පැණිත් සතුටින් බොනවා වගේ ඒ ආශාව එවැනි ආශාවකින් යුක්තව ඒ වගේ ආශාවකින් තමයි මේ වෙහෙර දැක බලා ගන්න කියලා කියන්නේ. ඒතර අපි දකිනවා එහෙනම් මේ කවිය උපමා අලංකාරයෙන් යුක්ත කවියක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම පෙර කවි වගේම මාත්‍රා 17ක් වූ සමුද්‍ර ഘോഷ විරිත භාවිතා කරමින් තමයි කවියා කවිය නිර්මාණය කළා තියෙන්නේ. මේ මුල හා අග තියෙන එලි සමය ඒ වගේම අනුප්‍රාසවත් පද අපි දකිනවා කවියේ ශබ්ද රසය ඉස්මතු කරන්න උපයෝගී වෙලා තියෙනවා. ඒ වගේම මේ යොදා ගන්න එලි සමය මුල අග එලි සමය කවියේ ආකෘතියට අලංකාරයක්. කවියේ ආකෘතිය හැඩ කරනවා මේ එලි සමය තුලින්. පද විවරණය ගත්තා මේකේ තියෙන පද කෙටි කර ගැනීම අපි දකිනවා. පද එකතු කිරීමක් දකිනවා අපි. එක තැනක මිහඹ කියන්නේ මිහි අඹ තමයි මිහඹ වෙලා තියෙන්නේ. එතෙන්දී අපි දකිනවා කවියා අර පරස්වරය ලොප් කරලා පද කෙටි කර ගැනීම සිද්ධ කරගෙන තියෙනවා. පරස්වර ලෝප සංදියට අනුව. ඊට පස්සේ කිරඹ කියලා කියන්නේ කිරි අඹ තමයි කිරඹ වෙලා තියෙන්නේ. කිරි දියර, කිරි වතුර කියන එක. එතෙන්දී අර මුල් පදයේ අග තියෙන ස්වරය ලොප් වෙලා ඉතිරි වන හල් අකුර අර පසු පදයේ තියෙන ස්වරයත් එක්ක එකතු කිරීමෙන් පද කෙටි කර ගැනීම සිද්ධ කළා තියෙනවා. මෙතෙන්දිත් අපි දකින්නේ කවියාගේ කවි හැකියාව අර අවශ්‍ය මාත්‍රා ගලපා ගැනීම සඳහා මේ පද කෙටි කර ගැනීමේ හැකියාව තමයි ඒ කවි දක්ෂතාවය තමයි අපි මෙතෙන්දි දකින්නේ මේ විදියට පද කෙටි කර ගැනීම තුල. හොඳයි. අපි මේ කවියේ කරුණු ලියාගෙන ඊළඟ කවියට යමු. ලියාගෙන මට හරි කියලා කියන්න. ඊකෙන් පස්සේ බෑ. විනාඩි 5යි. තව විනාඩි 5යි. මේක ලියවන්න පුළුවන්. ඔව්. ලියාගෙන මට හරි කියලා කියන්න.
හරි ටීචර් ලියාගත්තා. හරි අපි ඊළඟ කොටසත් ලියාගමු. මාරු කරන්න. මම හිතන්නේ ලියාගෙන ඉවරයි. අපි ඊළඟ කොටස හරි ලියාගනිමු. ටීචර්. හා වේටින් රූම් එකේ කවුරුද ඉන්නේ? හරි ටීචර්. හරි පුතේ එහෙනම් අපි මේකත් එක්ක අපිට බ්‍රේක් එකක් ගන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ ලින්ක් එක ක්ලික් කරලා තියාගන්න පුතේ. එතකොට අපිට ඉක්මනින් ජොයින් වෙන්න පුළුවන් ඊළඟ කොටසේදී. හොඳයි එහෙනම් අපි බ්‍රේක් එකෙන් පස්සේ ආයි පටන් ගන්න හදන්නේ. අපි කතා කරන්න ඊළඟට අපේ 6 වෙනි කවිය බලන්න. දිමුත් වෙහෙර වට විසිතුරු මල් වතුය එහි සුවඳ මල් නිති වෙයි මිනි මුතුය මහත් තුරු මියුරු පළගෙන නැමි අතුය රැගත් සෙවන නොහැරම සිටි පොල් වතුය බලන්න. දිමුත් වෙහෙර දිමුත් කියලා කියන්නේ දීප්තිමත්. වෙහෙර වට විහාරය අවට විසිතුරු මල් වතුයේ අලංකාර මල් වතු තියෙනවා. එහි සුවඳ මල් නිති වෙයි මිනි මුතුය. එහි ඒ කියන්නේ ඒවාහිද සුවඳ මල් වර්ග නිති වෙයි. ඒ කියන්නේ හැම විටම තියෙනවා. මිනි මුතුය. මිනි මුතු කියලා කියන්නේ මල් පිපෙනවා. මල් පිපීම තමයි මිනි මුතු කියලා කියන්නේ. ඒවායේද සුවඳ මල් වර්ග නිරන්තරයෙන් පිපෙනවා කියන එක තමයි කියන්නේ. මහත් තුරු මියුරු මහත් කියලා කියන්නේ විශාල ගස් ඇති. විශාල ගස් ඇති මියුරු පළගෙන ඒ කියන්නේ මිහිරි ගෙඩි සහිතව නැමි අතුය නැමුණු අතු. රැගත් සෙවන ඒ කියන්නේ සෙවන සහිත නොහැරම සෙවන අත්හරින්නෙම නැතිව සෙවන රැගෙනම සිටි තිබෙන පොල් වතුය පොල් වතු. ඉතින් බලන්න මේ කවිය කියන්නේ මොකද්ද? මේ විහාරය අවට මල් වතු වලින් බබලනවා. ඒ වගේම මේවායේ මේ සුවඳ ඇති මල් නිතර පිපෙනවා. ඒ වගේම මිහිරි පළතුරු සහිතව බිමට බර වුණු අතු සහිත විශාල ගස් තියෙනවා. ඒ වගේම මේ විහාර භූමිය අවට පොල් වතු වල නිතර සෙවන පවතිනවා කියලා තමයි කියන්නේ. එතකොට බලන්න මේ තුලත් අපි දකිනවා මේ විහාරය අවට කවියා විසින් කරනු ලබන මේ විහාර අවට පරිසර වර්ණනයක් තමයි අපි දකින්නේ. මේ හංස කවියා දූතයාට දැක ගන්න කියන මේ වෙහෙර අවට පරිසරයේ අලංකාරය චමත්කාර ජනක බව තමයි අපි මේ තුල දකින්නේ. ඒකට කවියා කියන විදියට මේ විහාර පරිසරයට බොහොම චමත්කාරයක් ගෙන දෙනවා. මේ අවට තියෙන මේ දේවල් තුලින්. ඒ වගේම සුවඳ සිසිලස මේ පරිසරය පුරා තියෙනවා. විහාරය අවට මල්වතු තියෙනවා නම් අනිවාර්යෙන්ම විහාරය අවට අලංකාරයි. ඒ වගේම විහාරය අවට සුවඳයි. ඒ වගේම මිහිරි පළතුරු තියෙනවා නම් අපි දකිනවා
මේ පරිසරය බොහොම සුන්දරයි. ඒ වගේම නිතර සෙවන පවතින පොල් ගස් වැවිලා තියෙනවා නම් විහාර භූමිය තුල අනිවාර්යයෙන්ම මේ පරිසරය ඉතාමත් සිහිලසින් බර වුණු පරිසරයක්. ඒකට බලන්න කවියා කියන විදියට අපි දකින බොහෝ අපි දකින පන්සල් භූමිවල දකින්න තියෙන දෙයක් තමයි පන්සල් භූමිය තුල බොහෝ විට දකින්න තියෙන්නේ මල් වර්ග. ඒ වගේම විවිධ පළතුරු සහිත ගස් තමයි දකින්න තියෙන්නේ. සාමාන්‍ය විහාර භූමියක් තුල දක ගන්න තියෙන එවැනි ගස් වර්ග. එතකොට මේ හංස කවියා කියන විදියට මේ කෑරගල වෙහෙර අවටත් මෙන්න මේ කියන දසුන් තමයි දැක ගන්න ලැබෙන්නේ. එතකොට මේ දර්ශනය මේ කියන කවියා කියන මේ පරිසර වර්ණනය අපි දකින්නේ පන්සල් භූමියකට ඉතා උචිත පරිසරයක් තමයි මේ තුල තියෙන්නේ. එතකොට මිනිසුන්ට ඒ වගේම මේ වැඩවසන භික්ෂූන් වහන්සේලාට ඉතා හිතකර සුවදායී පරිසරයක් මේ තුල නිර්මාණය කරනවා. එතකොට මෙවැනි පරිසරයක් තුල සිටින අය නිතර ඔවුන්ගේ සිත් සුවපත් වෙන නිවි සැනහි සුවපත් වුණු සිත් සහිත අය තමයි මෙවැනි පරිසරයක් තුල වැඩ වාසය කරන්නේ. ඒතර අපි දකිනවා එහෙනම් කවියා මේ වර්ණයට ලක් කරනු ලබන මේ කෑරගල අවට පරිසරය හිතා හිතකර පරිසරයක් විදියට අපි දකිනවා. ඒ වගේම තමයි බොහොම ලස්සන පරිසර චමත්කාරයක් ගෙන දෙන දර්ශනයක් තමයි කවියා අපට මේ පෙන්눔 කරන්නේ. අපි දැක්කා මීට පෙරත් කවිවල අපි දැක්කා මල් පිළිබඳ කතා කරා. ඒ වගේම පළතුරු පිළිබඳ කතා කරා. ඒ වගේම විශාල පොල් වතු පිළිබඳ කතා කරා. එතකොට කවියා මේ ඇතැම් කරුණු අපි දකිනවා මේ කවිවල නැවත නැවත කතා බහට ලක් කරනවා. එතකොට සාමාන්‍යයෙන් කවියක් ගත්තාම අපි කියනවා කවිවල මේ පුනරුක්තිය, ඒ කියන්නේ මේ නැවත නැවත කීම මේක දෝෂයක්. මේක හොඳ නැති ලක්ෂණයක් කියලා අපි කතා කරනවා. නමුත් මෙතෙන්දී හංස කවියා ඒ කියන දෝෂයෙන් මිදෙනවා කොහොමද? මීට කලින් කවියා මේවා පිළිබඳ කතා කරේ කෑරගල ගම පිළිබඳව කතා කරද්දී මේ කරුණු කතා කරා. දැන් මේ ඒ කරුණුම නැවත කතා කරන්නේ කෑරගල වෙහෙර පිළිබඳ කතා කිරීමේදී. ඒ නිසා අපි මෙතෙන්දී දකින්නේ මේ එකම දේවල් නැවත නැවත කීම තුල කවියා කරන්නේ පරිසරයන් දෙකක් තමයි වර්ණාවට ලක් කරන්නේ. එතකොට බලන්න එහෙනම් මේ කවියේ ගත්තට පස්සේ මේ කවිය තුල මේ සමස්ත කවියෙන් කියවෙන අදහස ගත්තට පස්සේ අපි දකිනවා එහෙනම් මේ විහාර පරිසරයේ චමත්කාරයේ සුවඳ ඒ වගේම සිසිලස සපයනවා මේ කියන පරිසරයෙන් මේ කියන දේවල් වලින්. ඒ වගේම මිනිසුන්ගේ ඒ වගේම භික්ෂූන්ගේ සිත් නිවා සනහලන්න සුවපත් කරන්න මේ පරිසරය වඩා උචිත එකක් විදිහට තමයි අපි දකින්නේ. වඩා යෝග්‍ය එකක් විදිහට තමයි අපි දකින්නේ. ඊට පස්සේ මේකේ කවි අලංකාර ගැන කතා කරද්දී අපි දකිනවා පෙර කවි පරිද්දෙන්ම සමුද්‍රඝෝෂ විරිත යොදා ගන්නා ගමන්ම කවියා පෙර කවිවල වගේම අර මුල අග එලි සමය යෙදීම තුල කවියේ ආකෘතියට අලංකාරයක් එක් කරනවා. ඒ වගේම අනුප්‍රාසවත් පද භාවිතයේ තුල කවියට අවශ්‍ය ශබ්ද රසය ඉස්මතු කරනවා. අපි දකිනවා මේ කවිය පුරාවටම අපි දකින්නේ මේ කෑරගල වෙහෙර අවට තියෙන සැබෑ පරිසරය තමයි කවියාගේ වර්ණනයට ලක් වෙන්නේ. කවියා උපමා රූපක වලින් බැහැරව මේ පරිසරය ස්වභාවෝක්තිය යොදාගෙන ස්වභාවෝක්ති වෙනුමක් බවට පත් කරගෙන තියෙනවා මේ කවිය. ඒතරක් මේ දකින්නේ කෑරගල වෙහෙර අවට සැබෑ තතු අව්‍යාජ තොරතුරු තමයි කවියා මේ පවසන්නේ අපට. ඒ වගේම බලන්න පද විවරණයට ගත්තට පස්සේ අපි දකිනවා මෙතනත් වෙහෙර වට කියලා කවියා මේ කවි පද කෙටි කර ගන්න ආකාරයක් අපි දකිනවා. එතෙන්දෙත්
වෙහෙර අවට කියන පද දෙක තමයි කවියා වෙහෙර වට කියලා කෙටි කරගෙන තියෙන්නේ. අර පසු පදයේ තියෙන ආස්වරය ලොප් කරලා. ඒ කියන්නේ පරස්වර ලෝප සංධියට අනුව පද කෙටි කර ගැනීමක් අපි මෙතෙන්දිත් දකිනවා. හොඳයි. එහෙනම් මේ කවිය පිළිබඳ තොරතුරු අපි සටහන් කරගනිමු. අලුතෙන් අලුතයි. කවුද අලුතෙන් ආවේ? හරි ටීචර්. ටික ලියා ගනිමු. හරි. හරි ටීචර්. හරි. එහෙනම් බලමු අපි ඊළඟ කවියට යනවා 7 වෙනි කවියට. හරි. චුට්ටක් ලියා ගන්නයි. හරි එහෙනම් අපි යනවා ඊළඟ කවියට. අපේ 7 වෙනි කවිය. නොය තැනම පිපිමල් පිරුණු පොකුණුය ගෙයක් කනම සැදහින් දෙවන දකුණුය සුදක් ලෙස තිබෙයි මලුමන් හැර කුණුය සියක් අය කෙරෙති වැඳපුද පැදකුණුය. බලන්න නොයෙක් තැනම ඒ කියන්නේ බොහෝ තැන්වල මෙතන නොයෙක් කියලා කියන්නේ බොහෝ තැන්වල පිපි මල් පිපුණු මල් සහිත නැත්නම් පිපුණු මල් පිරුණු පොකුණු ඇත. ඊළඟට කියනවා ගෙයක් කනම කියලා කියන්නේ ගෙයක් පාසා කියන එක. කනම කියලා කියන්නේ මෙතන පාසා කියන අර්ථය. සැදහින් දෙවන දකුණුය. සැදහින් ශ්‍රද්ධාවෙන් දෙනු ලබන දකුණුය. දකුණු කියලා කියන්නේ මෙතන දන් දීම්ය. ගෙයක් පාසා ශ්‍රද්ධාවෙන් දෙනු ලබන දන් දීම්ය. සුදක් ලෙස තිබෙයි. ඒ කියන්නේ සුදට පවතිනවා. සුදක් ලෙස තිබෙයි. සුදට පවතිනවා. මලුමන් ඒ කියන්නේ මිදුල් හා පාරවල්. මලුමන් මිදුල පාරවල් හැර කුණුය. ඒ කියන්නේ කුණු නැතිව. කුණු කසල ඉවත් කර. සියක් අය කෙරෙති. ඒ කියන්නේ සිය ගණනක් ජනතාව කරනවා. මොනවද වැඳ පුද පැද කුණුය. වන්දනාමාන
පුද පූජා, ඒ වගේම පැදකුණු, ප්‍රදක්ෂිනා. බොහෝ ජනතාව මේ වන්දනමාන පුද පූජා ප්‍රදක්ෂිනා ආදිය කරනු ලබනවා. බලන්න කවියා මේ කවියේ කියන ආකාරයට මේ බොහෝ තැන්වල මලින් පිරුණු පොකුණු පවතිනවා. ඒ වගේම ගයක් පාසා මේ බොහොම ශ්‍රද්ධාවෙන් භක්තියෙන් දන් දීම් සිදු කරනවා. ඒ වගේම මිදුල් පාරවල් කැලි කසල බැහැර කරලා ඊතා පිරිසිදුව සුදට පවතිනවා කියලා කියන්නේ ඊතා පිරිසිදුව පවතිනවා. ඒ වගේම තමයි සිය ගණන් ජනයා විසින් මේ වන්දනාමාන පුද පූජා ප්‍රදක්ෂිනා ආදිය කරනවා. ඒකට බලන්න මේ කවිය ගත්තට පස්සේ මේ කවිය තුල අපි දකිනවා එක පැත්තකින් මේ බොහොම පරිසර වර්ණනයක් අපි දකිනවා. ඒ වගේම තමයි අපි අර පෙර කවියේ කිව්වාගේ අර ගමත් පන්සලත් අතර තියෙන සමීප සම්බන්ධතාවය කවියා කියනවා. ඒ සමීප සම්බන්ධතාවය ඇති කරලා තියෙන්නේ කොහොමද? ගයක් පාසාම දන් දීම් සිද්ධ කරනවා. ඒ වගේම තමයි මේ විහාරයේ භික්ෂුන් වහන්සේලා ඒ දන් දීම් සඳහා මේ ගමේ ගෙවල් වලට වඩිනවා. ඒ වගේම තමයි සැබෑ සිතින් තමයි මේ ගමේ ජනතාව ගමේ මිනිස්සු මේ දන් දීම් සිදු කරන්නේ. ඒ වගේම තවත් කරුණක් කියනවා ගමෙත් පන්සලෙත් මිදුල් පාරවල් කැලි කසල වලින් තොරයි. මේ කැලි කසල ඉවත් කරලා සුද්ධ කරන්නේ කවුද? ගම්වැසියන්. ඒ වගේම මේ සිය ගණන් ජනතාව මේ පන්සලට ගිහිල්ලා නිතර වන්දනාමාන පුද පූජා ආදිය ඒ වගේම මේ බෝධිය ප්‍රදක්ෂිනා කිරීම ආදිය සිද්ධ කරනවා. එතකොට මෙන්න මේ කියන කරුණු කාරණා තුලින් මේ ගමත් පන්සලත් අතර තියෙන මනා සම්බන්ධතාවය කවියා මෙතෙන්දි කියනවා. ඒතර මේ කෑරගල ගම කියලා කියන්නේ මම මුලිනුත් කිව්වා මේ ඉපැරණි ගමක ලක්ෂණ අර සැප සම්පත් තුලින් පිරුණා වගේම මේ ඉපැරණි ගමක් සතුව තියෙන මේ ගමත් පන්සලත් අතර තියෙන සම්බන්ධය මේ කවි වලින් කවියා පුහුදුරට කියන්න උත්සාහ කරනවා අපි දකිනවා. ඒතර මේ කවිය තුලත් අපි දකින්නේ ඒක. මේ පැරණි ගමක ගමත් පන්සලත් අතර ලොකු සම්බන්ධයක් තිබුණා. අපි කතා කරලා තියෙනවා. නිතර ගමේ දායකයා පන්සලට ගියා. හාමුදුරුවන්ගෙන් අවවාද අනුශාසනා ලබා ගත්තා. ඒ වගේම සිව්පසෙන් හාමුදුරුවන්ට සංග්‍රහ කරා. ඒ වෙනුවට ගමේ පන්සලේ හාමුදුරුවෝ ගමේ දායකයින් පස් පවින් වළක්වලා අර නිවනට යන මග පාදා දෙන්න ඒ අවශ්‍ය කරුණු කාරණා ගමේ පන්සලේ හාමුදුරුවෝ නිතර දායකයින්ට කියලා දුන්නා. ඒතර මේක පැරණි ගම තුල බොහෝ විට දක ගන්න තිබුණු ලක්ෂණයක් වුණා. එතකොට මේ කෑරගල ගමේ මේ කවියා කියන විදියට අන්නේ ලක්ෂණය ඒ පැරණි ගමක ගමක් සතුව පැරණි ගමක් තුල දැක ගන්න තිබුණු ඒ ගමත් පන්සලත් අතර කිට්ටු සම්බන්ධය මෙන්න මේ කෑරගල ගම තුලත් ඒ පන්සල තුලත් කවිය දකිනවා. එතකොට මෙන්න අපිට කවියා අන්න ඒ බව කියලා දෙනවා. ගමේ පන්සලය පිළිබඳව ගමේ ජනතාවගේ තිබුණේ බොහොම ලොකු ශ්‍රද්ධාවක්. ගමේ පන්සලේ හාමුදුරුවෝ කෙරේ තිබුණේ ලොකු භක්තියක්, ලොකු විනයක් පැවතුණා, ගෞරවයක් පැවතුණා. අන්න ඒක මේ කවිය තුල අපට කවියා කියන්න උත්සාහ කරනවා. ඒ නිසා තමයි හැම ගයක් පාසාම මේ වගේ දන් දීම් සිද්ධ වුණේ. ඒ දනට භික්ෂූන් වහන්සේලා ගමේ ගෙවල් වලට වැඩි. ඒ වගේම ගමේ දායකින් එකතු වෙලා පන්සලේ ගමේ මම්මාවත් මිදුල් පිරිසිදු කළා. ඒවා බොහොම පවිත්‍රව තබා ගත්තා. එතකොට මේක පැරණි ගමක අපි දකින ලක්ෂණ තමයි කවියා අපට මේ කියලා දෙන්නේ. අද නැති වුණාට එදා පැරණි ගම මෙන්න මේ ආකාරයේ දැක ගන්න අපිට ලැබුණා. හොඳයි. බලන්න ඊළඟට අපි බලනවා
මේ කවිය තුල අපි දකින කවි අලංකාර. ඒ කවියත් අපි දකින්නේ පෙර කවි පරිද්දෙන්ම සමුද්‍රඝෝෂ විරිතෙන් නිර්මාණය වුණු කවියක් තමයි අපි දකින්නේ. ඒ වගේම පෙර කවි පරිද්දෙන්ම අර මුල හා අග එලි සමය තුල ඒ වගේම අනුප්‍රාසවත් පද භාවිතයේ තුල කවියට අවශ්‍ය ශබ්ද රසය කවියා ඉස්මතු කරනවා. ඒ තුලින් අර අර්ථය වඩා ඉස්මතු කරන්න කවියා උත්සාහ කරනවා. ඒ වගේම තමයි මේ කවිය ගත්තහම අපි දකින්නේ මේ කවියේ ස්වභාවෝක්ති අලංකාරයක් තමයි කවිය අපි දකින්නේ. මේ කෑරගල ගම සතු සැබෑ තතු අව්‍යාජ තොරතුරු තමයි කවිය අපට කියන්නේ. උපමා රූපක වලින් තොරව අතිශයෝක්ති වර්ණනයකින් තොරව කවියා කෑරගල ගමේ විහාරයේ සතු තොරතුරු සැබෑ තතු එපරිද්දෙන්ම අපිට කියලා දෙනවා. එතකොට මේක තමයි අපි ස්වභාවෝක්ති කියලා කියන්නේ. ඒතර මේ කවිය තුල අපි ඒ ස්වභාවෝක්තිය තමයි දකින්නේ. හොඳයි අපි එහෙනම් ලියා ගනිමු මේ කවිය පිළිබඳ තොරතුරු. මට කියන්න මේ ශනීර කියන නමින් පෙනී හිටින්නේ කවුද කියලා? ශනීර. මට කියන්න ඇහෙනව නම් කවුද කියලා ඔයාගේ නම කියන්න. ශනීර කියලා නමින් කවුද ඉන්නේ? ඇහෙන්නේ නැද්ද මාව? ශනීර කියලා නමින් ඉන්න කෙනා මට කියන්න කවුද කියලා ඔයා? මට ඔයාගේ නම සටහන් කරගන්න ඕනි. නැත්නම් මැසේජ් එකක් දාන්න කතා කරන්න බැරි නම්. ලියාගෙන මට හරි කියන්න. නෑ නෑ නෑ. හරි ටීචර්. හරි ඊළඟ කොටසත් අපි සටහන් කරගනිමු එහෙනම්. අපිට බ්‍රේක් එකට යන්න වෙලාව නැහැ නේද? හරි ටීචර්. හරි අපි ඊළඟ කොටසත් එහෙනම් ලියාගමු. හරි ටීචර්. හරි අපි එහෙනම් 8 වෙනි කවිය බලනවා. බලන්න 8 වෙනි කවිය. නුදුරුව සිහි ලැලීය ගඟු ලැලීය වටසැදි මල් වැලීය සුදු වැලීය පිපි වන ටීචර් කවි අලංකාරයේ කලින් කවියේ ලියාගත්තේ නැද්ද ඒ කොටස? හරි එහෙනම් හරි පොඩ්ඩක් රිවයින්ඩ් කරනවා බලන්න. හරි ලියා ගන්න. සුරනේද?
හරි ටීචර්. හරි. එහෙනම් අපි ඊළඟ කවිය බලමු එහෙනම්. බලන්න. නුදුරුව සිහි ලැලීය ගඟු ලැලීය. වට සැදි මල් වැලීය සුදු වැලීය. පිපි වන සිටි මලීය වන මලීය. තුටු වන සිටි විලීය පුල් විලීය. බලන්න මේකේ පදවල තේරුම් ලියා ගන්න. නුදුරුව කියලා කියන්නේ ආසන්නයේහි ළඟ කියන අර්ථය. සිහි ලැලීය ඒ කියන්නේ සීතල දිය ඇත. ආසන්නයේ නැත්නම් ළඟ සීතල දිය ඇත. ගඟු ලැලීය ඒ වගේම ගංගා දිය ඇලි ඇත. ගංගා දිය ඇලි ඇත. වට සැදි මල් වැලීය ඒ කියන්නේ අවට පරිසරයේ අලංකාර මල්වල් ඇත. මල් වැලීය මල්වැල් ඇත. වට ආසන්නයේ ළඟ නැත්නම් පරිසරයේ සැදි කියලා කියන්නේ එතන අලංකාර අවට අලංකාර මල් වැලීය මල්වැල් ඇත. සුදු වැලීය සුදු වැලි තලාද ඇත. සුදු වැලි තලාද ඇත. ඊළඟට කියනවා පිපි වන සිටි මලීය. පිපි වන ඒ කියන්නේ පිපුණු ගමන්ම පවතින මල් මලීය මල් ඇත. ඒ කියන්නේ පිපුණු ගමන්ම එවෙලෙම පිපුණු ගමන්ම තියෙන මල් තියනවලු. වන මලීය ඒ කියන්නේ වන මල්ද ඇත. කැලෑ මල් කැලෑවේ පිපෙන මල්. ඊළඟට කියනවා තුටු වන සිතු විලීය ඒ කියන්නේ සතුටු කරවන සිතිවිලීය සිතිවිලි ඇති කරන. පුල් විලීය ඒ කියන්නේ පිපුණු මල් වලින් යුක්ත ජලාශය සහිතයි. පුල් විලීය පිපුණු විල් පිපුණු මල් සහිත විල් වලින් යුක්තයි. බලන්න කවියා කියන විදියට මේ වෙහෙර ආසන්නයේ මේ සිහිල් දිය සහිත ගංගා දිය ඇලි තියෙනවා. ඒ වගේම ඒ අවට තියෙනවා අලංකාර මල් වැල් තියෙනවා. මල් පිපුණු වැල් තියෙනවා. ඒ වගේම මේ වනය සුන්දර කරමින් පිපුණු වන මල් තියෙනවා. ඒ වගේම මේ සිත සතුටු කරවන සිත පිනවන අයුරින් මල් පිපුණු විල් තියෙනවා. ඒතර මේ කවිය තුල අපි දකිනවා එක්තරා ආකාරයකට අපි පුනරුක්තිය කියන එක අර නැවත නැවත කීම කියන ලකුණ අපි මේ කවිය තුලත් දකිනවා. මේ කරුණාකාරණා කවියා මීට පෙරත් කතා කරා අවස්ථා කීපකදීම අපි මේ කවිය තුලත් දකින්නේ ඒ කතා කරපු කරුණාකාරණා නැවත නැවත කීම. නමුත් අපි දකිනවා කවියා මේ කවිය තුල බොහොම ලස්සන චමත්කාර ජනක පරිසරයක් අපට ඉස්මතු කරලා පෙන්වන්න උත්සාහ කරනවා. මේ වෙහෙර අවට පරිසරය බොහොම දර්ශනීය එකක්. සිත් කළු දැකුම් කළු එකක්. එතකොට මේ ආසන්නයේ මේ සිහිල් දිය සහිත දිය ඇලි ගංගා තියෙනවා නම් අපි දකිනවා එහෙනම් මේ පරිසරය බොහොම සිහිලස දනවන පරිසරයක් වෙනවා. ඒ වගේම තමයි අවට මේ මල්වැල් බොහොම ලස්සන මල්වැල් තියෙනවා නම් මල් පිපුණු වැල් සහිත නම් එහෙනම් බොහොම ලස්සනක් අලංකාරයක් චමත්කාරයක් මේ පරිසරය තුල තියෙනවා. ඒ වගේම වෙහෙර ආසන්නයේ වනය තුල මේ වනය ලස්සන කරන මල් පිපිලා තියෙනවා නම් මේ වනාන්තරය මේ වෙහෙර අවට පරිසරයට අලංකාරයක් ගෙන දෙනවා. ඒ වගේම මේ මල් පිපුණු පොකුණු තියෙනවා නම් අපි දකිනවා එතනත් මේ පරිසරය බොහොම අලංකාරවත් කරනවා. ඒ වගේම පරිසරය සුවඳවත් කරනවා. ඒතර මේ තුල අපි දකින්නේ එක්තරා ආකාරයක පරිසර වර්ණනයක් තමයි කවියා පෙන්눔 කරන්නේ. ඒ වගේම වෙහෙර අවට පරිසරය
ජීවමාන රූප බවට පත් කරන්න කවියා ගන්නා උත්සාහය අපි දකිනවා. එතකොට මේ කවිය පුනරුක්ති දෝෂ සහිත වුණත් අපි දකිනවා පරිසර චමත්කාරය ගෙන දෙන පරිසර සිහිලස අපට එක් කරන අලංකාරවත් සුන්දර විහාර වටපිටාවක් මේ තුල කවියා විසින් නිර්මාණය කරනවා. බලන්න මේ කවිය එහෙනම් අපි දකින්නේ විචිත්‍රවත් පරිසර වෙනුමක්. ඒ වගේම මනස්කාන්ත සිතුවම් මවන්න සමත් වෙනවා මේ කවිය. අපිට මේ කවියා කියන කරුණු කාරණා අපේ ඇස ඉදිරියේ මවා ගන්න සිතුවමක් බවට පත් කර ගැනීමේ හැකියාවක් අපට තියෙනවා. එතකොට මේ කියන්නේ වෙහෙර අවට පරිසරය. එහි තියෙන දැකුම් කළු බව, චමත්කාර ජනක බව තමයි කියන්නේ. මේ කවියා දූතයාට දැක බලා ගන්න කියන පරිසරය. ඒ වගේම ඒ පරිසරයේ අසිරිය තමයි කවියා ඉස්මතු කරන්නේ. බලන්න ඊළඟට කවි අලංකාර ගත්තට පස්සේ කවියා මේ කවියට එළඹීමත් සමග කවියා Tamanගේ විරිත වෙනස් කරගන්න ආකාරය අපි දකිනවා. එතකොට මේ කවිය ගත්තාම අපි දකින්නේ එක කවි පාදයකට මාත්‍රා 16 බැගින් උණු විරිතක් තමයි කවියා යොදාගෙන තියෙන්නේ. මේ විරිත හඳුන්වන්නේ සක්වා විරිත කියලා. සක්වා විරිත එක පාදයකට මාත්‍රා 16 බැගින් වූ සිව්පද කාව්‍යාකෘතියක් යොදාගෙන තියෙන්නේ. එතකොට මේක අපි සක්වා විරිත කියලා හඳුන්වනවා. මේ විරිතේ යතිය තියන්නේ මාත්‍රා 10න් 6න් තමයි යතිය තියන්නේ. එතකොට කවියා විරිත මාරු කරගන්න ආකාරය අපි දකිනවා. එතකොට බොහෝ කවීන් අපි දකිනවා Tamanගේ මෙවැනි කවි නිර්මාණවලදී දීර්ඝ ලෙස කරන මෙවැනි කවි නිර්මාණවලදී ඇතම් කවීන් එක විරිතකින් සෑහෙන්නේ නැතිව ටික දුරක් ගිහිල්ලා Tamanගේ කවිවල විරිත වෙනස් කරනවා. සංදේශ කවින් බොහෝ විට මේ දේ කරනවා අපි දකිනවා. එතකොට මේ හංස සංදේශයේ අපි දකින්නේ එවැනි අවස්ථාවක්. මේ කවියා විරිත මාරු කරගන්න අවස්ථාවක්. එතකොට මේ විරිත තුල කවියා අපි දකිනවා මෙහි අර කවියේ මැද අග භාවිතා කරන එලි සමය. මේ එලි සමයේ තුලින් ඔහු උත්සාහ කරනවා කවියට ශබ්ද රසය. එහි ශබ්ද රසය වඩා තීව්‍ර කරන්න, ඉස්මතු කරන්න උත්සාහ කරනවා. එතකොට මේ උත්සාහය තුල අපි දකිනවා එක්තරා ආකාරයක පද විකෘති කිරීමක් දකිනවා. එතකොට මේක කවියේ ශබ්ද රසයට ආලෝකයක් සපයනවා. නමුත් එක්තරා ආකාරයක පද විකෘති කිරීමක් තමයි අපි දකින්නේ. දැන් අර සිහි අර ගඟුලැල් කියන එක තමයි ගඟුලැලිය කියලා කියන්නේ. ගඟුලැල්ය කියන එක නුදුරුව සිහිලැල්ය කියන එක සිහිලැලිය කියලා තියෙනවා. ගඟුලැල්ය කියන එක තමයි ගඟුලැලිය කියලා දීර්ඝ කරලා තියෙන්නේ. වටසැදි මල් වැල්ය කියන එක කවියා වටසැදි මල් වැලිය කියලා දීර්ඝ කරනවා. සුදු වැලිය කියන එක සුදු වැලිය කියලා අක්ෂර දීර්ඝ කිරීමක් කරනවා. ඒතර ඒ තුල අපි දකින්නේ එක්තරා ආකාරයක පද විකෘතියක්. නමුත් මේ තුලින් කවියා මෙහි ශබ්ද රසයට මේ මගින් වැඩි ආලෝකයක් සපයනවා. ඒ වගේම යොදා ගන්න අනුප්‍රාසවත් පද තවත් මේ කවියේ ශබ්ද රසය වැඩි දියුණු කරනවා. ඒ වගේම මේ කවිය පුරාවට අපි දකින්නේ ස්වභාවෝක්ති වෙනුමක් පවත්නා තතු පවත්නා ආකාරයෙන් වෙහෙර අවට පවතින පරිසරයේ සැබෑ තතු තමයි කවියා අපට මේ කියලා දෙන්නේ. මේ තුල අපි උපමා රූපක වලින් තොර වර්ණනයක් තමයි දකින්නේ. ඒ නිසා අපි මේක ස්වභාවෝක්ති වෙනුමක් විදියට අගය කරනවා. ඊළඟට පද විවරණය ගත්තා බලන්න. සිහිල් ඇලි තමයි සිහිල් ඇලි කරලා තියෙන්නේ. සිහිල් ඇලි වෙලා තියෙනවා. ස්වර සංධියට අනුව අර මුල් පදයේ තියෙන අග තියෙන
ගත කුර පසුපදයේ ස්වරය සමග එක් කරලා තියෙනවා. බලන්න. ගඟුල ඇලි තමයි ගඟුල ඇලි වෙලා තියෙන්නේ. ගඟුල ඇලි වෙලා තියෙනවා. අර පසුපදයේ මුල තියෙන ස්වරය ඉවත් වෙලා ඉතිරි වන හල් අකුර පසුපදයේ තියෙන ස්වරය සමග එකතු කරලා තියෙනවා. ඒ අනුව අපි දකින්නේ පූර්වස්වර ලෝප සංදියට අනුව කවියා පද ගලපා ගැනීම සිද්ධ කරලා තියෙනවා. ඒතර ඒ තුල අපි දකින්නේ කවියා අර විරිතට අවශ්‍ය මාත්‍රා පූර්ණේ කර ගැනීම. එහෙම නැත්නම් විරිතට අවශ්‍ය මාත්‍රා ගණන ගලපා ගැනීම තමයි අපි මේ පද කෙටි කර ගැනීම තුල දකින්නේ. එහෙනම් මේක ස්වභාවෝක්තිය දනවන පරිසර චමත්කාරය දනවන චිත්ත රූප නිර්මාණය කරන බොහොම අලංකාර වූ පරිසර වර්ණනයක් විදිහට අපි මේ කවිය දකිනවා. එහෙනම් ලියාගමු ඉතුරු මේ කවියේ තොරතුරු ටික. ඔව් අපිට බ්‍රේක් එකක් ගන්න විනාඩි 3ක් වගේ තියෙන්නේ පුතේ ඉක්මනින් ලියාගෙන මේ ගමම අපි බ්‍රේක් එක ගනිමු. ඉක්මනින් ලියාගෙන මට හරි කියලා කියන්න. හරි කියලා කියන්න ලියාගෙන. හරි ටීචර්. අපි ඊළඟ කොටසට යමු එහෙනම්. හරි ටීචර්. හරි. ඊළඟ කොටසත් ලියාගනිමු එහෙනම්. විමාශ වෙන්න ඉවරනේ ලිවනේ. අවලම තාව ගියටක් නැතුව හිටියේ. විමාශද විමාශා. හරි ටීචර්. හරි පුතේ. එහෙනම් අපි මේක බ්‍රේක් එකක් ගන්න ඕගොල්ලෝ ලින්ක් එක ක්ලික් කරලා තියාගන්න. එතකොට අපි ඉක්මනට ඇඩ් වෙන්න පුළුවන්. හරි එහෙනම් අපි ඊළඟ කවිය බලනවා. බලන්න 9 වෙනි කවිය. පවනද පිපිතුරේය නිරතුරේය කුසුමන් පෙතිතුරේය මලුතුරේය අවට සුපිපි සිරේය බිඟු සරේය සිත එවෙහෙර කෙරේය ලොබ කෙරේය. බලන්න වචනවල තේරුම් ලියා ගන්න. පවනද පවන් අද තමයි පවනද වෙලා තියෙන්නේ. පවනද කියලා කියන්නේ මේ සුළඟ හමාගෙන ඇවිත් සීතල සුලන් හමාගෙන ඇවිත් පිපිතුරේය පිපුණු මල් ඇති තුරේය කියලා කියන්නේ ගස්වල පිපුණු මල් ඇති ගස්වල නිරතුරේය නිරතුරුවම හැම විටම කුසුමන් පෙති මල්වල පෙති තුරේය. ඒ කියන්නේ මල්වල පෙති කුසුමන් පෙති තුරේය කියලා කියන්නේ මල්වල පෙති මලු තුරේය
මිදුල් වල විසුරුවා ලනවා. අවට සුපිපි. ඒ කියන්නේ වටපිටාවේ නැත්නම් හාත්පස සුපිපි කියලා කියන්නේ මනාව පිපුණු සරේය. ඒ කියන්නේ මනාව මල් පිපුණු සරේය කියන්නේ එතන පොකුණු වල. සරේය. පොකුණු වල බිඟු සරේය. මීමැස්සන්ගේ නාදය. බිඟුසර. බිඟුසරේය කියලා කියන්නේ මීමැස්සන්ගේ නාදය ඇසේ. සිත එවෙහෙර කෙරේය. සිතෙහි ඒ වෙහෙර කෙරෙහි නැත්නම් වෙහෙර පිළිබඳ ලොබ කෙරේය. ආශාව ඇති කරවනවා. බලන්න කවියා මේ කවිය තුලින් කියන්නේ මොකද්ද? මේ හමාගෙන එන සුළඟින් මේ ගස්වල පිපුණු මල් පෙති මිදුල් පුරා විසුරුවා හරිනවා. අවට මල් පිපුණු විල්වල නැත්නම් පොකුණු වල මීමැස්සන්ගේ නාදය ඇහෙනවා. එතකොට මෙන්න මේ දර්ශනය දකින්නන්ගේ සිත තුළ මේ විහාරය කෙරෙහි ආශාව, ලෝභය ඇති කරනවා කියලා තමයි කවියා කියන්නේ. බලන්න මේ කවියා කියන ආකාරයට බොහොම ලස්සන තවත් චමත්කාර ජනක පරිසරයක් තමයි මේ තුලත් අපිට ලැබෙන්නේ. මේ කවියත් ගත්තහම අපි දකිනවා පුනරුක්ති දෝෂ සහිතයි. ඒ කියන්නේ කරුණු නැවත නැවත කීමක් තමයි කවිය කරන්නේ. නමුත් මේ තුල අපි දකිනවා බොහොම ලස්සන సౌందర్యාත්මක පරිසර විවරණයක්, වර්ණනයක් අපි දකිනවා. මේ කෑරගල වෙහෙර බිමේ ඇති ගස්වල මල් පිපිලා තියෙනවා. හමන මදනලින් මේ මල්වල පෙති නිරතුරුවම බිම විසුරුවලා හරිනවා. ඒ නිසා මේ මිදුල් මල් පෙති වලින් ලස්සන වෙලා තියෙනවා, අලංකාර වෙලා තියෙනවා. ඒ වගේම විල්වල මල් පිපෙනවා. පිපුණු මනාව පිපුණු මල් තියෙනවා. එතකොට මේ මල් වලට එනවා මීමැස්සු. ඒ නිසා මේ විල් වලින් මීමැස්සන්ගේ නාදය නිතර ඇසෙනවා. එතකොට මෙන්න මේ කියන දර්ශනයන් දකිනකොට, මේ කියන දේවල් දකිනකොට මේ දකින්නන්ගේ සිත් තුළ මේ විහාරය කෙරෙහි දැඩි ආශාවක්, ලෝභයක් ඇති කරනවා. ඒතර බලන්න මේ කවියා බොහොම අපූර්ව සෝභා సౌందර්ය සිතුවමක් තමයි අප ඉදිරියේ මවන්න උත්සාහ කරන්නේ. එතකොට ඒ සඳහා කතුවරයා ඒ సౌందర్యාත්මක පරිසරය පිළිබඳ කියන්න කතුවරයා යොදා ගන්නා මේ පද බලන්න. මේ පිපි තුරේය, පෙති තුරේය, සිරේය, කෙරේය. ඒතර මේ වගේ පද තුල අපි දකිනවා මේ අක්ෂර, මේ රකාරය දීර්ඝය කිරීම තුල අපි දකින්නේ මේ කවියේ මේ කියන අදහස වඩාත් ඉස්මතු කරන්න කවියා ශබ්ද අලංකාර මවන්න ගන්න උත්සාහය. බලන්න නිරතුරේය, මලු තුරේය, බිඟු සරේය, ලොබ කෙරේය. කවියාගේ වචන ගැලපීම ඉතාමත් අලංකාරයි, බොහොම අනුප්‍රාසවත් පද ගැලපුම. එතකොට මේ තුල කවියා මේ කවියට බොහොම ලස්සන ශබ්ද රසයක් එකතු කරලා තියෙනවා. මේ තුලින් අර අපි දකිනවා අර බිඟුන්ගේ නාදය, මීමැස්සන්ගේ නාදය මේ රකාරාංශය තුල මේ රකාරය මේ විදියට දීර්ඝ කිරීම කරලා යෙදීම තුල අර මීමැස්සන්ගේ නාදය පාඨකයාට අහන්න සලස්සලා තියෙනවා. මේක තමයි අපි කියන්නේ අර අර්ථය ශබ්දයක් සංකලනය කරනවා, එකට මුසු කරනවා කියලා කියන්නේ. අර අර්ථ රසය ශබ්ද රසය තුලින් වඩාත් ඉස්මතු කරනවා කියලා කියන්නේ මෙන්න මේකට. ඒතර මේ යොදා ගන්න පදමාලාව තුල අපි දකිනවා කවියාගේ පද භාවිතයේ තුල තියෙන භාවිත හැකියාව. පද ගැලපුම තුල තියෙන හැකියාව අපි දකිනවා.
එතකොට බලන්න එහෙනම් මේ කවිය ගත්තහමත් අපි දකින්නේ සැබෑ පරිසර වර්ණනයක්. වෙහෙරගල විහාරය අවට පවතින සෝභා සෞන්දර්ය සිතුවම් කරන පරිසර වෙනුමක් විදිහට තමයි අපි මේ කවිය දකින්නේ. මේ වෙහෙර අවට තියෙන දර්ශනය වෙන මේ දසුන් පාඨක සිතේ අර ශාන්ත බව, ශ්‍රද්ධාව, භක්තිය මනවින් දනවන්න හේතු වෙනවා මේ කියන කරුණු කාරණා. එතකොට මේ කවියත් අපි දකිනවා එහෙනම් සෝභා සෞන්දර්ය මනාව විග්‍රහයට ලක් කරන බොහොම ලස්සන වර්ණනයක් විදිහට තමයි මේ කවියත් අපි දකින්නේ. ඊට පස්සේ කවි අලංකාර ගැන කතා කරද්දී බලන්න මීට පෙර කවිය පරිදිම අර මාත්‍රා 16ක් බැගින් වූ සක්වා විරිත තමයි මේ කවියේදීත් කතුවරයා යොදාගෙන තියෙන්නේ. ඒතර මේ තුලත් අර එලිසම ගැළපීම කවිපාදවල මුල හා අග මැද හා අග එලිසමය ගැළපීම අපි දකිනවා. ඒ වගේම පෙර කවියේ පරිද්දෙන්ම මේ අක්ෂර දීර්ඝය තුල අපි දකින්නේ පද විකෘති කිරීමක්. නමුත් මේ පද විකෘතිය කවියේ ශබ්ද රසයට වැඩි ආලෝකයක් ලබා දීලා තියෙනවා. ඒ වගේම අනුප්‍රාසවත් පද ගැළපුම තුල අර ශබ්ද රසය තව තවත් වැඩි කරනවා. ඒ වගේම වෙහෙර අවට පවතින සැබෑ තතු කවිය තුල වර්ණනාවට ලක් කරන නිසා අපි කියනවා මේකත් ස්වභාවෝක්ති වෙනුමක්. ඒ අනුව අපි දකින්නේ හංස කවියාගේ මේ කෑරගල වෙනුම තුල මේ කෑරගල විහාරය අවට කරන මේ වෙනුම අපි දකින්නේ ස්වභා සෞන්දර්ය වර්ණනයක් විදියට පරිසර වර්ණනයක් විදියට තමයි අපි දකින්නේ. පරිසරයේ චමත්කාරයේ කවියා කවි ඇසට ලක් කරගත්තු ආකාරය තමයි අපි මේ තුල දකින්නේ. ඊට පස්සේ පද වීරණය ගත්තම අපි දකින්නේ පවනද කියන පදය හැදිලා තියෙන්නේ පවන් අද තමයි පවනද වෙලා තියෙන්නේ. මුල් පදයේ අග තියෙන ගතකුර පසු පදයේ ස්වරය හා එකට එකතු වීම. ඒ කියන්නේ ස්වර සංධිය මගින් පද ගලපා ගැනීම අපි දකිනවා. එතකොට එහෙනම් සෝභා සෞන්දර්ය වර්ණයට ලක් කරන පරිසර වෙනුමක් විදියට අපි මේ කවිය දකිනවා. හරි එහෙනම් මේ කවිය පිළිබඳ තොරතුරු සටහන් කරගනිමු. ටීචර් හරි. හරි පුතේ අපි ඊළඟ ටික ලියා ගමු එහෙනම්. හරි ටීචර්. හරි පුතේ. හා ඊළඟ කොටසත් ලියා ගනිමු. ටීචර් නෑ ඔහම ඉන්නකො චුට්ටක්. ආ
හරි ටීචර්. හරි. එහෙනම් ඊළඟ කොටස ලියා ගන්න. ලියාගෙන හරි කියන්න පුතේ. හරි ටීචර්. හරි. එහෙනම් අපි යනවා පුතේ ඊළඟ කවිය 10 වෙනි කවිය. ඔයගොල්ලන්ගේට નિયમિત කවි පෙළේ අවසාන කවිය තමයි අපි මේ දකින්නේ. දුටු සත සිතට තුටුවන ලෙසට නිතියනි සතරත එකට සම කළ බෙර ඇසක් මෙනි. පැහැපත සුද නොහල පුතේතන සුද වෙන්න ඕනි. සුද නොහල වැලි අතුල මලු තැනි මිහිකත සදන ලෙව් දුන් උර මඩල වැනි. දුන් අල්ම යන්න නෙමෙයි. දුන් උර මඩල වැනි. බලන්න සතරත ඒ කියන්නේ සතර දුටු සත ඒ කියන්නේ දකින කාපිය පේන්නේ නෑනේ. වටිනේ. මොකද්ද පේන්නේ නැති පුතේ? කවිය පේන්නේ? දැන් බාන අනිත්තර කියන්නේ බලන්න අනිත් අයට ගැටලුවක් තියෙනවද මොකක් හරි? නෑ ටීචර්. හා නෑ ටීචර්. හරි. එහෙනම් බලන්න දුටු සත කියලා කියන්නේ දකින අයගේ දකින මිනිසුන්ගේ සිත තුටුවන ලෙසට. ඒ කියන්නේ සිත සතුටු වන ආකාරයට සිත සතුටු වන අන්දමට නිතියනි නිරතුරුවම හැම විටම සතරත ඒ කියන්නේ සතර පැත්තම එකට සම කර එක හා සමාන කළ බෙර ඇසක් මෙනි. බෙරක ඇසක් අපි වාදනය කරන බෙරේ එක පැත්තක් තමයි කියන්නේ බෙර ඇසක් වගේ කියලා කියනවා. ඊළඟට කියනවා පැහැපත සුද නොහල. පැහැපත පැහැයෙන් සුද නොහල ඒ කියන්නේ සුදු පාට අත් නොහැරි ඒ කියන්නේ සුදට පවතින කියන එක. සුදට පවතින වැලි අතුල මලු තැනි. වැලි අතුරන ලද වැලි ඉහළ අතුරන ලද මලු තැනි තනන ලද මලු මිදුල් මිහිකත සදන ලෙව් මිහිකත මහී කාන්තාවගේ නැත්නම් පොළොව නැමැති කාන්තාවගේ සදන ලෙව් සඳුන් ආලේප කරන ලද සදන ලෙව් සදෙන් ආලේප කරන ලද
උර මඩල වැනි පපු පෙදෙස වැනිය. බලන්න කවියා මේ කියන්නේ මේ වෙහෙර කෑරගල විහාරය පිළිබඳ. කෑරගල විහාරයේ ඒ මිදුල් මොන ආකාරද කියන එක තමයි මේ කියලා තියෙන්නේ. මම මේ විහාරයේ මිදුල් බොහොම තැනිතලයි. තැනිතලා විදිහට තමයි හදලා තියෙන්නේ. මේවායේ සුදු වැලි අතුරලා තියෙනවා. සුදු වැලි අතුරලා මේ ඇතිරීම නිසා මේ බිම සමතලා වෙලා තියෙනවා. මේ නිසා මේක දකින්නන්ට ප්‍රිය උපදවනවා. ඒ වගේම කතුවරයා මේ සුදු වැලි අතුරලා උපමට්ටම් කරන ලද මේ කෑරගල විහාරයේ මිදුල උපමා කරනවා මේ මහී කාන්තාවගේ සඳුන් ආලේපිත උරමඩල වගේ කියලා කියනවා. ඒ කියන්නේ ලය පෙදෙස වගේ කියලා කියනවා. අපි දන්නවා පන්සල්වල මිදුල් කවදත් සුදු වැලි අතුරලා මට්ටම් කරලා හොඳින් අතුපතු ගාලා බොහොම පිරිසිදුවට තබා ගන්න. එහෙම තමයි පන්සල්වල මිදුල් හැම විටම. පන්සලක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් පිරිසිදු බව කියන එක ඉතාමත් ඉහළින් දැක ගන්න තියෙන තැනක් තමයි පන්සලක මිදුල් කියලා කියන්නේ. ඒ වගේ මේ මිදුල් වල සුදු වැලි අතුරලා තියෙනවා. සුදු වැලි අතුරලා මේ කැලි කසල කුණු කසල නැති වෙන්න බොහොම පිළිවෙලට අතු ගාලා තියෙනවා. ඒතර මේක සෑම පන්සලකම පාහේ දැක ගන්න පුළුවන් දෙයක්. එතකොට කවියා මේ කෑරගල වෙහෙරේ මිදුල් වල තියෙන සමතලා බව අපි දකිනවා. කවියා උපමා කරනවා එක උපමාවක් තියෙනවා මේක හරියට බෙර ඇසක් වගේ කියලා කියනවා. එතකොට මේ බෙර ඇසක පෙනුම ගන්නා මේ මිදුල තවත් විදිහකට උපමාවකින් කියනවා මේ මිදුල මහී කාන්තාවකගේ අර සඳුන් ආලේප කරන ලද උර මඩල වගේ කියලා කියනවා. ඒතර බලන්න කවියා අර විහාරයක පැවතිය යුතු ඒ නිහඬ නිසංසල සංසුන් පරිසරයක තතු කවියා අපට කියන්න උත්සාහ කරනවා. එතකොට කවියා මේ තුලත් අපිට මේ කියන්නේ කෑරගල වෙහෙර සතු ඒ වෙහෙර අවට අපිට දැක ගන්න තියෙන පරිසරය මොන ආකාරද කියන එක තමයි මේ කියන්නේ. මේ අවට තියෙන මල් පළතුරු ඒ වගේම මේ මිදුල් පාරවල් මේව පිළිබඳ තමයි කවියා අපිට මේ වර්ණනාවට ලක් කරන්නේ. එතකොට මේ අවට කියන මේ තොරතුරුත් එක්ක අපි දකින්නේ කෑරගල වෙහෙර අවට බොහොම සිත්කල වූ సౌందర్యාත්මක පරිසරයක් පවතින බව තමයි අපි දකින්නේ. ඒ වගේම ඒ තුල පවතින අර సౌందర్యාත්මක චමත්කාරය වගේම ඒ සුවදායි බව පන්සලක පැවතෙන්න ඕනි ඒ නිහඬ නිසංසල බව මේ කෑරගල විහාරය තුල පවතින බව තමයි කවියා කියන්නේ. ඒතකොට මේකත් අපි දකින්නේ වෙහෙරාවට පිළිබඳව කරන වර්ණනයක්. හැබැයි අපි කලින් කවිවල වගේ දැක්ක ඒ ස්වභාවෝක්ති වර්ණනය නෙමෙයි අපි දකින්නේ මෙතන උපමා අලංකාර යොදාගත්තු අතිශයෝක්ති වර්ණනයක් තමයි අපි මේ තුල දකින්නේ. බලන්න ඊළඟට මේකේ කවි අලංකාර ගැන කතා කරද්දී අපි දකිනවා කවියා සමුද්‍රඝෝෂ විරිත භාවිතා කරන ආකාරය නැවත අර මාත්‍රා 17ක් සහිත සමුද්‍රඝෝෂ විරිත තමයි කවියා මේ තුල යොදා ගන්නු ලබන්නේ. ඒ වගේම කවියේ මුල හා අග එලි සමය ඒ වගේම අනුප්‍රාසවත් පද භාවිතයේ තුල කවියා ශබ්ද රසය ඉස්මතු කරනවා. ඒ වගේම කලින් කිව්වා වගේ උපමා අලංකාරයෙන් යුතු අතිශයෝක්ති වර්ණනයක් තමයි කවියා මේ තුල කරන්නේ. පද විහරණය ගත්තට පස්සේ දකිනවා අපි සතරත තමයි
සතර අත සතරත වෙලා තියෙනවා. අර පසුපදයේ මුල තියෙන ස්වරය ලොප් වෙලා තියෙනවා. ඒ කියන්නේ පරස්පර ලෝප සංදියට අනුව පද ගලපා ගැනීමක් තමයි අපි එදින් දකින්නේ. සදන සඳුන් අලෙව් තමයි සදන ලෙව් වෙලා තියෙන්නේ. එතකොට එතෙන්දිත් අපි දකින්නේ ස්වර සංදියට අනුව පද ගලපා ගැනීම තමයි අපි දකින්නේ. හොඳයි. එහෙනම් අපි මේ කවිය පිළිබඳ තොරතුරු සටහන් කරගනිමු. ලියාගෙන මට හරි කියලා කියන්න. තාම නෑ. වෙලා තියෙන්නේ. අත්තයි කොන්ට හතයි දෙකට නම් අපිට ගන්න මේක තියෙන්නේ. නම් මලද නෑ මේ අපේ ස්ටාප් එකේ ලියාගෙන මට හරි කියලා කියන්න. හරි ටීචර්. හරි. හරි ටීචර්. කොටස ලියාගනිමු. හයවෙනි කවියේ කවි අලංකාර පොඩ්ඩක් දාන්න ඕනේ තාලේ. නෙත්මි නෙතාලිට 6 වෙනි කවිය නේද ඉල්ලන්නේ? කවි අලංකාරා චුට්ටක් අපි මේක ලියාගෙන ලියාගමු ඊට පස්සේ. හරි ටීචර්. හා. මේ කරුණු ටිකත් ලියාගන්න එහෙනම්.